කරලා ඉවරයි. කාලයකට පස්සේ හම්බුනේ. මේ ටියුෂන් වලින් පස්සේ ඇවිල්ලා ඉතින් ඒ මිත්‍රකම් නේද? සර් ගුරා කියලා නේ, ගුරා ගෝලයා. අපේ ග්‍රවුන්ඩ් එක ඉවරයි. අපි යනවා දැන්. මේකෙන්වත් මේ කසුන්ට ධෝනි කෙනෙක් සෙට් වෙන්න කියලා ප්‍රාර්ථනා මේ කරනවා. වීඩියෝ එක සබ්ස්ක්‍රයිබ් කරලා අද ව්ලොග් එකක් එක්ක ඔයාලා සෙට් වෙන්න හදන්නේ. අද දෙනවා ඔයාලට සුපිරි මාතල්ලයක්. අද ඇවිල්ලා ඉන්නවා. අවුව හින්දා මං අනිත් කැම් එක අනිත් සදියා ඉන්නවා, නිමේෂ් ඉන්නවා. හරිද? මොකක් හරි වෙනවා මං අවුලෙන් වගේ ඉන්නවා. හරිද? උඹ අර පැත්තෙන් ඉඳන් එනවා. හරිද? නිමේෂ්ගේ ස්ක්‍රිප්ට් එකට වීඩියෝ එකක් ගහන්න හදන්නේ. මේ ඊට පස්සේ උඹ අහපන් මේ අපි සෙට් වුමු. අද පොඩි ආතල් ගොඩක් තියෙනවා. අද ඉස්සරහට සුපිරි මාතල්ලයක් තියෙනවා. ඒක මං වීඩියෝ එක ඉස්සරහ පෙන්නන්නම් ඔයාලට කොහොමද වෙන්නේ කියලා. බං මේ අතේ රුපියලක්වත් නෑ බං ලයිට්. දැන් වෙලාව කීයද බං? 3:56යි. අක්කු ඉන්නවා, සදියා ඉන්නවා, නිමේෂ් ඉන්නවා. තව ස්පෙෂල් එකක් තියෙනවා පෙන්නන්න ඔයාලට. පොඩ්ඩක් ඉන්න. පොඩ්ඩක් ඇවිත් තියෙනවා සුපිරි අපේ සර් ඇවිත් ඉන්නවා. අද සුපිරි වැඩක් වෙන්න හදන්නේ. චෝ. අද ඉන්නේ ගමට සුපිරි වණ්ඩයක් බොයිස් හරිද? ඈ? දෙන්න හදන්නේ ඩ්‍රෝන් ෂොට් එකේ වීඩියෝ ටිකක් ගහන්න හදන්නේ. උඹලා ගමේ පොඩි උන්ද? ඔව් චූටි. පොඩ්ඩක් රේස් කරන්න ගියොත් ඉස්සරහට. අඩු කරලා ඩෝන් ඩෝන් ගා. ඕකේ පුපුරන්න බෑ ඉස්සර පොඩ්ඩක්. පොඩ්ඩක් කරන්න බලන්න. ආ බැයිද? යන්න ඕනේ. ඉස්සරහට දාලා මේ පැත්තට හැරෙමු. කියනවා. අර කටුවනේ බං. එව්වා මොකටද දෙන්නේ? එන්නේ නෑ බං. අර බෝල් එක ගෙනින් යන්නේ නෑ නවත්තන්න කියපන් වැඩි දැන්. ඇති කියපන් බෝල් එක. බෝල් එක වැඩි. ඔව් යකෝ වැදුනත් එහෙම ස්ලිපින් එකක් දිහා. අර ගානවා අර. ගමට බැස්සුවා මචං අලුත් වණ්ඩේ ඉසාරයි කොහොමද? හොඳයි නේ මං ගත්ත එක. ඈ මගේ වාහනේ හොඳයි නේ? පළවෙනි සූට් එක ඉසාරයි අතින් කරන්න හදන්න හරි. මේ බං සර්ට ඩ්‍රයිවර් කෙනෙක් හරි නෑ බං. අයිතිකාරයා ඩ්‍රයිවර් කෙනෙක් හරි නෑ. බොයිස් දෙන්න හදන්න ඉසාර ඇක්ෂන් එක දෙනවා. එනවනේ කාර් එක ඕන. ගමට බැස්සුවා වණ්ඩිය. ඩ්‍රෝන් එක තියෙනවා. දෙන්න හදන්න සුපිරි මාතල්ල. ඉසාර U එක නායක අද ඉසාර මොකේද ඉසාර දන්නේ? SK ස්කයිස්. ස්කයිස් එකේ දෙනවා මේකේ ලස්සන වීඩියෝ එකක් එන්ඩ් එක. තියා ගන්න එපා ඈ. සුපිරි වීඩියෝ එකක් තියෙනවා. ජය වේවා. පොඩි සෙට් එකක් බලන් ඉන්නේ. ආතල් වීඩියෝ ඉසාර අතින් කියන එන්නේ එන්නේ. මේ කොල්ලොන්ගේ හීන තමයි ඉතින් මේ පේනවනේ. අවුඩියක් තියෙන්නේ. KU drone එක උඩ. ඉස්සරහ මෙතන. ඒ හැමෝටම කියන්න ඕනේ මෙහෙමයි චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔව් වාගේ ඔය පැත්තෙන් එන්න ඕනේ. මේ ඉස්සරහගේ පස්සෙන් එන්න ඕනේ. වීඩියෝ එක නැත්තම් පේනවා. ඉන්න සර්. ඕකෙන් කවුද බා? අනිත් එකෙන් කරනවද? මේකේ මේ හරිනේ. යන් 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 යන්. ඉස්සරහේ පස්සෙන් අපි යන්නේ. ඩ්‍රෝන් එක දිහා බලන්න. ඈ ලයින් එකක් දෙන්න පහක් හරි මට. අපි ඉස්සරහට සහයෝගය දෙනවා. ඕකෙම නිමේෂ් උඹ පේන්න ඉඩ තියෙනවා. දුවන්න එපා. දැන් ඇති. අරුන් දෙන්නා ගහ අසුරින් කිව්වා. पल पल जीना मुहाल मेरा तेरे बिना ये सारे नशे बेकार तेरी आंखों के सिवा कर नहीं जाता मैं बाहर रहता तेरा इंतजार मेरे ख्वाबों। मैं अब क्यों होश में आता नहीं, सुकून ये दिल क्यों पाता नहीं, क्यों। ඩ්‍රෝන් එක ගුවන් ගත වෙලා තියෙන්නේ. අපි ඉන්නවා ඉස්සරහේ සහායක දෙන්න ඉතින් සදීශ නිවේශ වෙන සදීශ ගම්මෙකුත් කරේ දා. මොකද කියන්නේ සදීශ? වැඩේ හොඳයි ඉතින් අවුලක් නෑ නැගලා යනවනේ. උඹට මොකද නිවේශ කියන්නේ? හොඳයි ඉතින් බෑග් එක නම් දුන්නා උස්සන් ඉන්න. උස්සන් ඉන්න. අද සෙල්ලම් කරනවද? සෙල්ලම් කරනවද? හෙට සෙල්ලම් කරමුනේ. අද නෑ මචං මේ ෂූටින්. ෂූටින් අද. අර ෆිල්ම් එකක් අද යනවා. ෆිල්ම් එකක් ගහනවා. ෆිල්ම් එහෙම වල කෑලි. ෆිල්ම් එකක් යනවාද? ඒක මේ කෑල්ල රෙකෝඩ් වෙනවා බං. උඹටත් වෙන්නට මැදට බලන්න. ගහලා දෙන්න. අපේ සර් ඉන්න සර් මොකද කියන්න දෙන්න අද දවසේ? සතුටුයි ඉතින්. සතුටුයි නෙමෙයි මේ ආතල් ඉතින් සර් කිව්වට එක වයසේ වගේ තමයි නේද? එක වයසේ වගේ. ඉතින් මේ අපි ටියුෂන් ඉවරයි. දැන් ටියුෂන් කරලා ඉවරයි. කාලයකට පස්සේ හම්බුනේ. මේ ටියුෂන් වලින් පස්සේ ඇවිල්ලා ඉතින් ඒ මිත්‍රකම් නේද? සර් ගුරා කියලා නේ, ගුරා ගෝලයා කියලා එහෙම එකක් නෑ. ඉතින් අපි යාළු පිට එකට හම්බ වෙලා කතා කරලා ඉතින් මේ පොඩ සතුටින් ඉඳලා යන්න එන්නේ. එන වෙලාවට පොඩි වීඩියෝ ෂූට් එකක් යනවා. එහෙම තමයි විස්තරේ. නිමේෂ් මොකද කියන්න තියෙන්නේ? ඉතින් හොඳ දවසක් හොඳයි. පට්ට මාතල් ඈ. පට්ට ඔව් සදීශ එක පේනවා ඇති වීඩියෝ ෂූට් එක ඔව් වීඩියෝ ෂූට් යනවා ඉස්සරහින්. සදී ඉස්සරහ මාර මහන්සියක් වෙනවා මොකද අපි ග්‍රවුන්ඩ් එකට දුවලා හරිද? මාර විදිහට දුවන. අපේ ග්‍රවුන්ඩ් එක වැඩ ඉවරයි. අපි යනවා දැන් ප්ලේස් එකකට පොඩි හරිද? ඒ කියන්නේ පන්සල පැත්තේ පොඩි ඉස්සරහලා නිමේෂුයි වටෙන් එනවා. සදියා කො හැංගිලා? අපි තුන්දෙනා සරුයි මේ මෙහෙන් යනවා මොකද වාහනේ ගන්න බෑ ගමනදී. අපි ඉස්සරහට ගිහින් සෙට් වෙමු මොකද වෙන්නේ කියලා බලමු. කොහොමද වණ්ඩිය? මායන එක ඉන්න. ඉස්සර ෆෝන් එකට ගිහුවා ඉස්සර සිනමැටික් ඈ. ඒ මෙතන අවුවක් ගැටෙනවානේ. මේක මේ ඒක මෙතන කාපට් එක චුට්ටක්. ඈ? මෙහෙත් අවුලක් නෑ නේ. ඈ? එලවන්නද? මෙහෙ අවු මෙහෙ වදිනවනේ. මෙහෙ වදිනවා. මට පොඩ්ඩක් එලවන්න තිබ්බනේද? ඔව් එහෙ අවුලක් නෑ. මේ ටික එක්කෝ ඉතින් මෙතන ඉඳන් මං මෙතන ඉඳන් අහට්ටම කාපට් නේ බං. ඔව් කොහෙද? ඉතින් බං සර් දැන් ආපහු ආයෙ ඔහෙ යනවනේ. නෑ නෑ මෙහෙ පොඩ්ඩ අවුලක් නෑ ඉස්සරහට හදිසි නේද? අපිට පොඩ්ඩක් එලවන්න. ඔව්. රවුමක් දාන්න. ආහාරනේ. එලවලා පොඩි වීඩියෝ එකක් ගන්න. අර අර ඩාර්ක් ගතිය තියෙනවනේ. මේකේ ක්‍රියේට් එකට ගියාම දෙන ඒත් අර අපි අපි අර අපි අර අපිට නෝමල් ගහගත්තා. පන්සලේ එහෙම ඊයේ යවුවා ඊයේ නේ මං කිව්වේ බං අර පාන්දර මේ 450ක් යවලා. අද මාර මාතල්ලක් දුන්න අපි. ඔයාලා කරුණා කරලා මේකෙන්වත් මේ කසුන්ට දෝනි කෙනෙක් සෙට් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. මේ වීඩියෝ එක සබ්ස්ක්‍රයිබ් කරලා කසුන්ට දෝනි කෙනෙක් සෙට් වෙන්න. ලයික් එකක් දාලා කසුන්ට දෝනි කෙනෙක් සෙට් වෙන්න. කසුන්ට දෝනි කෙනෙක් සෙට් වෙන්න. හැමෝම ප්‍රාර්ථනා කරනවා හැමෝම කමෙන්ට් කරන්න. මේකෙන් ප්‍රාර්ථනා කරන්න ඔයගොල්ලෝ අවසාන වතාවක් කමෙන්ට් නෑ නෑ වැඩි නෑ. අවුරුදු 20ක් වෙනවා තව කෑල්ලක් නෑ. පළවෙනි අත්දැකීම මම ලබලා දෙන්න. කියන්න බෑ කො මට තව කේල් දෙන්න මේ මේ අනිත් එක හරිද? උට කෙල්. බොයිස් අපි සූට් එක දාගෙන ගම ඇතුළට කාර් එක ගේන්න ඒ කියන්නේ බෑ. අපි කාපට් එක දිගේ මේ කාර් එක ගෙනාවේ. වාහන ගද්දින් මේ කාර් එක රිවර්ස් කරලා වාහන වලට ඉඩ දීලා ගොඩක් දේවල් මෙතන නෑ අඩුයි. ඒ සිද්ධි වීඩියෝ කරගන්න බැරි වුණා. කියන්න තියෙන්නේ අපි ඇවිල්ලා ඉතින් ෂූට් එක කරා. ඩ්‍රෝන් වීඩියෝ ටික ඔක්කොම ඉසාර අයියාගේ පේජ් ටික මම යටින් මෙන්ෂන් කරන්න ඒ ටිකේ වැටෙනවා. ඒ වගේම මතක් කරන්න ඕනේ මම පොන්ඩ් එක අස් කරනවා කියලා වීඩියෝ එකක් දැම්මා කලින්. ඒ වීඩියෝ එකට වීව්ස් 1500ක් විතර මේ වෙද්දි මම මේ වීඩියෝ එක එඩිට් කරද්දි ඇවිත් තියෙනවා. මට මේ වීඩියෝ එක මුලින් කියන්න ඒකට ස්තුති කරන්න බැරි මොකද මම මේ වීඩියෝ එක රෙකෝඩ් කරනවා ඊට කලින් රෙකෝඩ් කරන්නේ. ඉතින් මම ඒකයි වොයිස් එක දැන් ඇඩ් කරන්නේ. ඉතින් මට ඒක මාරම සතුටුයි 1500 දෙනෙක් මගේ වීඩියෝ එක බලලා තියෙනවා. ඉතින් ඒ වගේම මේ වීඩියෝ එකටත් ඔයාලා ලස්සන කමෙන්ට් එකක් දාලා. වීඩියෝ එක ලයික් එකක් දායි කියලා මම හිතනවා. ඒ වගේම මගේ channel එක subscribe කරන්න අමතක කරන්නත් එපා. අවසාන ඩ්‍රෝන් ෂොට් එක ගන්න දැන් ඉස්සර අයියා. විසිර යන්න. විසිර යමු. අන්තිම ෂොට් එක. මේ වෙලාවේ බොයිස්, ඒ කියන්නේ මේ වෙලාවේ කලර්ස් නම් මාර විදියයි. ඒ කියන්නේ හවස් වරුවේ මාර ලස්සන විව් එකක් තමයි තිබ්බේ. ඉතින් අපි ඩ්‍රෝන් එකකින් ලස්සන වීඩියෝ ටිකක් තියෙනවා. ඒ වීඩියෝ ටික අනිවාර්යෙන්ම ඔයාලට ඉස්සර පේජ් එකේ ලස්සනට බලා ගන්න පුළුවන්. ඉතින් හැමෝම මේ පේජ් එකත් ෆලෝ කරලා ඉස්සරහට සපෝට් එකක් දෙන්න. මං ඒකේ ලින්ක් එකත් ඩිස්ක්‍රිප්ෂන් එකෙන් හරි කමෙන්ට් සෙක්ෂන් එකෙන් හරි දාන්නම්. Hello guys, ඉතින් වීඩියෝ එකේ එන්ඩ් එකට ඇවිත් තියෙන්නේ. අපිත් එක්ක සුජිත් සර් ඔය පේන්නේ නෑ. ඉස්සර අයියා ඉස්සර ඉස්සරහට එනවා. අපිට මම මොන ටෝච් එක අහලා. සදියා ඉන්න අපේ නිමේෂ්. අක්කුවා ඉන්නවා. අපේ සර් ඉන්නවා. අක්කු ඉන්නවා. අක්කුට ටෝච් එක අල්ලලා. ඉතින් අද අපි ගමට ඇවිල්ලා මාර වැඩක්. ඒ කියන්නේ ආතල් එකක් වීඩියෝ ටිකක් ගහලා මාර ආතල් එකක් දැම්මා ඉතින්. ඔව්. ඉතින් ඔයාලට කියන්න තියෙන්නේ channel එක අනිවාර්යෙන් subscribe කරන්න. ඉතින් ඔයාලට තව ඕන වීඩියෝ අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාලා ඉල්ලන්න, ලයික් එකක් දාන්න වීඩියෝ එකට. මේකටවත් ධෝනි කෙනෙක් සෙට් වෙනවා. හැමෝම කමෙන්ට් කරන්න. හැමෝම කමෙන්ට් සර්ට මොකද කියන්න තියෙන්නේ අවසාන වතාවටදී? හරි හරි පට්ට සතුටුයි. මං හිතුනේ එද්දි මේ මෙහෙම පොඩි චිල් එකක් තියෙයි කියලා. මං හිතුවේ නිකන් මේ අපිට කතා කරන්න කියලා. හරිද? ඩ්‍රෝන් ෂොට් එකක් ගහනවා කිව්වම මං හිතුවේ නෑ ලොකුවට. ඊට පස්සේ ඊට වඩා ලොකු චිල් එකක් තිබ්බා ඉතින්. සතුටුයි, පට්ටම සතුටුයි ඈ. හරි. අවුලක් නෑනේ සදීෂ. නෑ, අවුලක් නෑ. සදීෂත් ලර්නර්ස් එන ගමන් ඇවිල්ලා එක්කන් ගියා සදීෂව. ඉස්සර ලර්නර්ස් ලර්නර්ස්. නිවේසුත් ඉන්නවා. එහෙනම් සෙට් තව ලස්සන වීඩියෝ ජය වේවා. ජය වේවා. ජය වේවා. බයි.